Hello everyone. අද දවසේදී අපි කතා කරන්නේ past simple tense එක active voice සහ passive voice වලින්. ඒ ඇසුරින් අපි වාක්‍ය කිහිපයක් කතා කරනවා එදිනෙදා කතා බහට ඉතාම වැදගත් වෙද. සුපුරුදු විදියටම පාඩම මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් නරඹන්න, හොඳින් ශ්‍රවණය කරන්න කියලා ඕගොල්ලන්ගෙන් ඉල්ලා සිටිනවා. I gave මම දුන්නා. I was given මට දුන්නා. දැන් මෙතන වෙනස බලන්න. I gave කාටත් පැහැදිලි මම දුන්නා. I was given given give gave given. I was given කියන්නේ මට දුන්නා. මේ වගේ සරල වාක්‍ය ඔයා මුලින්ම හදාගන්න පුරුදු වෙන්න මේ gave කියන ක්‍රියාපදයේ වෙනුවට වෙනත් ක්‍රියාපද දාන්න. උදාහරණයක් විදිහට I told මම කිව්වා. I told මම කිව්වා. I was told මට කිව්වා. tell told told මේ උදාහරණේ පමණක් ඔයාට සෑහෙන්නේ නැහැ. මේ වාගේ උදාහරණ තව තවත් ඔයා හදාගන්න ඕනේ. I treated මම සැලකුවා. I was treated මට සැලකුවා. I was given a gift මට tag එකක් දුන්නා. මට tag එකක් දුන්නා. එතකොට මම tag එකක් දුන්නා නම් I gave a gift. I gave a gift මම tag එකක් දුන්නා. I gave a gift මට tag එකක් දුන්නා. I was given a gift. We gave අපි දුන්නා. We were given අපිට දුන්නා. We were given a gift අපිට tag එකක් දුන්නා. You gave ඔබ දුන්නා. You were given ඔබට දුන්නා. You were given a gift ඔබට tag එකක් දුන්නා. They gave ඔවුන් දුන්නා. They were given ඔවුන්ට දුන්නා. They were given a gift ඔවුන්ට tag එකක් දුන්නා. He gave ඔහු දුන්නා. He was given ඔහුට දුන්නා. He was given a gift ඔහුට tag එකක් දුන්නා. She gave ඇය දුන්නා. She was given ඇයට දුන්නා. She was given a gift ඇයට tag එකක් දුන්නා. ඉතින් මෙන්න මේ විදිහට සියලුම කතරුපද සමග gave කියන අතීත කාලයට අයිති ක්‍රියාපදයේ යෙදෙනවා. gave පමණක් නෙමෙයි අතීත කාලයට අයිති සියලුම ක්‍රියාපද ඔබගේ අවශ්‍යතාවයේ පරිදි මෙහෙම පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට ඔයා ඉගෙන ගන්න ඕනේ මෙවැනි වාක්‍යයක් four forms වලින් කියන්නේ කොහොමද? යථාර්ථයේ වාක්‍යයක් නැතාර්ථයේ වාක්‍යයක් බවට පත් කරන්නේ කොහොමද? ඒ වගේම ඒවා ප්‍රශ්න වලට හරවන්නේ කොහොමද කියලා ඔයා අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕනේ. ඒ සඳහා ඔයා අනිවාර්යයෙන්ම දැනගන්න ඕන තව කාරණාවක් තියෙනවා මේ අතීත කාලයට අයිති ක්‍රියාපදයක් කොහොමද හැදිලා තියෙන්නේ කියලා. මම මීට කලිනුත් උගලන්ට කියලා තියෙනවා. නමුත් නැවතත් බලන්න සෑම අතීත කාල ක්‍රියාපදයක් තුලම did නැමැති උපකාරක ක්‍රියාව හැංගිලා ඉන්නවා එහි මුල් ස්වරූපයත් එක්ක. did plus give සමානයි give කියන ක්‍රියාපදය. දැන් මෙතන went කියලා තිබුණා නම් did plus go, ate did plus eat මේ විදිහටයි මේ ක්‍රියාපද නිර්මාණය වෙන්නේ. මම මීට කලින් ඕගොල්ලන්ට මේක උගන්වලා තියෙනවා. දැන් මේ දැනුම ඇතිව අපි මේක four forms වලට හරවමු. You gave ඔයා දුන්නා. You didn't give ඔයා දුන්නේ නැහැ. Did you give ඔයා දුන්නද? Didn't you give ඔයා දුන්නේ නැද්ද? මේක පොඩි උදාහරණයක් පමණයි. නමුත් ඔයා අනිවාර්යයෙන්ම සියලුම කතරුපද සමග මෙවැනි දේවල් පාවිච්චි කරන්න ඉගෙන ගන්න. For an example, I gave මම දුන්නා. I didn't give මම දුන්නේ නැහැ. Did I give මම දුන්නද? Didn't I give මම දුන්නේ නැද්ද? They gave ඔවුන් දුන්නා. They didn't give ඔවුන් දුන්නේ නැහැ. Did they give ඔවුන් දුන්නද? Didn't they give ඔවුන් දුන්නේ නැද්ද? මෙන්න මේ විදිහට four forms නිර්මාණය කිරීම ඔබ අනිවාර්යයෙන්ම හොඳින් ඉගෙන ගන්න ඕනේ. අන්න ඒ විදිහටම තමයි ඔයා he she වැනි කතරුපද සමගත් අතීත කාල ක්‍රියාපදයේ යොදන්න ඕනේ. He gave ඔහු දුන්නා. He didn't give ඔහු දුන්නේ නැහැ. Did he give ඔහු දුන්නද? Didn't he give ඔහු දුන්නේ නැද්ද? She gave ඇය දුන්නා. She didn't give ඇය දුන්නේ නැහැ. Did she give ඇය දුන්නද? Didn't she give ඇය දුන්නේ නැද්ද? මේ විදිහට මේ gave කියන ක්‍රියාපදයේ වෙනුවට ඔයාට went, ate, drank, did, played, worked මෙන්න මෙවැනි අතීත කාලයට අයිති ක්‍රියාපද භාවිතා කරමින් වාක්‍ය නිර්මාණය කරන්න ඉගෙන ගන්න.
වාක්‍ය සරල වෙන්න පුළුවන්, කෙටි වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෙවෙයි. එහෙම හොඳට four forms හසුරුවන්න ඉගෙන ගන්නවත් එක්කම ඔයා වාක්‍ය දීර්ඝ කර ගැනීමත් ඊට පස්සේ තමන්ගේ දක්ෂතාවය, කුසලතාවය මත කරගන්නට පුළුවන්. ඉතින් ඉංග්‍රීසි කතා කරන්න නම් මේවා අනිවාර්යයෙන්ම හොඳින් ඉගෙන ගත යුතු වෙනවා. දැන් බලමු මේ වගේ එකක් පැසිව් වොයිස් වලින් කියන හැටි. අපි එතනදි කරන්නේ was සහ were කියන උපකාරක ක්‍රියාපද දෙකකින් උදව් අරගෙන අදාළ ක්‍රියාපදයේ past participle form එකෙන් තියෙනවා. give, gave, given. ඒ අනුව මෙතන given යොදා ගන්නවා. You were given, ඔබට දුන්නා. You weren't given, ඔබට දුන්නේ නැහැ. Were you given, ඔබට දුන්නාද? Weren't you given, ඔබට දුන්නේ නැද්ද? දැන් අපි මෙතනින් සීමා වෙන්නේ නැතුව අනෙක් කර්තෘපද සමගත් කොහොමද යොදන්නේ කියලා බලමු. I සමග එන්න ඕනේ was කියලා. I was given, මට දුන්නා. I wasn't given, මට දුන්නේ නැහැ. Was I given, මට දුන්නාද? Wasn't I given, මට දුන්නේ නැද්ද? They were given, ඔවුන්ට දුන්නා. They weren't given, ඔවුන්ට දුන්නේ නැහැ. Were they given, ඔවුන්ට දුන්නාද? Weren't they given, ඔවුන්ට දුන්නේ නැද්ද? මේ විදිහටමයි he she සමගත් අපි මේක පාවිච්චි කරන්නේ. He was given, ඔහුට දුන්නා. He wasn't given, ඔහුට දුන්නේ නැහැ. Was he given, ඔහුට දුන්නාද? Wasn't he given, ඔහුට දුන්නේ නැද්ද? She was given, ඇයට දුන්නා. She wasn't given, ඇයට දුන්නේ නැහැ. Was she given, ඇයට දුන්නාද? Wasn't she given, ඇයට දුන්නේ නැද්ද? Now let's look at these examples. He was asked to clean the classroom after school. He was asked, ඔහුට කිව්වා, to clean the classroom, පන්තිය පිරිසිදු කරන්නට. After school, පාසල ඇරී. He was asked to clean the classroom after school. ඔහුට කිව්වා පාසල ඇරිලා පන්තිය පිරිසිදු කරන්න කියලා. She was told not to go anywhere without his permission. She was told, ඇයට කිව්වා not to go anywhere, කොහෙවත් යන්න එපයි කියලා. Without, නැතිව, his permission, ඔහුගේ අවසරය. දැන් මොකද්ද මේ කියලා තියෙන්නේ? ඔහුගේ අවසරය නැතිව කොහෙවත් යන්න එපයි කියලා ඇයට කිව්වා. ඇයට කිව්වා ඔහුගේ අවසරය නැතුව කොහෙවත් යන්න එපා කියලා. She was told not to go anywhere without his permission. You were asked umpteen times. You were asked, ඔයාට කිව්වා umpteen times, අනන්තවත්, very many times. හිසේ කෙස් ගානට, කෙස් පැලෙනකම් කියලා තියෙනවා. අන්නේ වැනි අදහසක් ගැනීම සඳහා අපි umpteen times පාවිච්චි කරනවා. Very many times in English. You were asked, ඔයාට කිව්වා umpteen times, අනන්තවත්, to stay home, ගෙදර ඉන්න කියලා. ගෙදර ඉන්න කියලා. ඔයාට කිව්වා අනන්තවත් ගෙදර ඉන්න කියලා. You were asked, ඔයාට කිව්වා. එහෙම නැත්නම් ඔයාලට කිව්වා. You were asked umpteen times to stay home, ගෙදර ඉන්න කියලා ඔයාලට අනන්තවත් කිව්වා. I was asked umpteen times not to go there. මට කිව්වා අනන්තවත් එහෙ යන්න එපා කියලා. මට කිව්වා අනන්තවත් එහෙ යන්න එපා කියලා. But I didn't care hand for it. නමුත් මම ඒක තුට්ටුවකටවත් ගණන් ගත්තේ නැහැ. But I didn't care hand for it. නමුත් මම ඒක තුට්ටුවකටවත් ගණන් ගත්තේ නැහැ. විජේ කුමාරතුංග was killed. විජේ කුමාරතුංගව ඝාතනය කළා. ඒක ඉදිකලේ දුටුගැමුණු රජතුමා. It was written by me. ඒක ලිව්වේ මා විසින්. ඒක ලිව්වේ මා විසින්. We were taught nothing. අපිට මුකුත් ඉගෙනුවේ නැහැ. මෙතන නැතාර්ථය ගෙන දෙන්නේ nothing කියන වචනේ. We were taught nothing. nothing යෙදුණු වාක්‍යයක් මේ විදිහටත් අපිට ලියන්න පුළුවන්. nothing වෙනුවට anything පාවිච්චි කරනවා. ඒ වගේම අදාළ උපකාරක ක්‍රියාව නැතාර්ථයට හරවනවා. We weren't taught anything. We weren't taught anything. අපිට මුකුත් ඉගෙනුවේ නැහැ. මේ වාක්‍ය දෙකම අර්ථයෙන් සමානයි. නමුත් නිර්මාණය වන ආකාරය වෙනස්. එයත් හොඳින් අධ්‍යයනය කරන්න. We were taught nothing. අපිට මුකුත් ඉගෙනුවේ නැහැ. We weren't taught anything. අපිට මුකුත් ඉගෙනුවේ නැහැ. I was given nothing. මට මුකුත් දුන්නේ නැහැ. The same sentence can be said as I wasn't given anything. I wasn't given anything. මට මුකුත් දුන්නේ නැහැ. I was given nothing. මට මුකුත් දුන්නේ නැහැ. I wasn't given anything. මට මුකුත් දුන්නේ නැහැ. We were hit. We were hit. දැන් මෙතනදී hit hit අන්න ඒක තමයි තේරුම් ගන්න ඕනේ. cut cost අන්න එවැනිම ක්‍රියාපදයක් තමයි මේකත් hit
ඒ ප්‍රධාන අවස්ථා තුනම නිර්මාණය වෙන්නේ එකම විදිහට. එහෙමනම් මෙතනදී පාවිච්චි කරන්නේ පැසිව් වොයිස් වලදී අනිවාර්යයෙන්ම මොකද්ද? past participle තුන්වෙනි අවස්ථාව. we were hit අපිට ගැහුවා. දැන් අපි බලාගෙන ඉන්නේ නැතුව අපිත් ඒ වැඩේම කළා නම් අපිට ගැහුවා we were hit. පැහැදිලිද? අපි ගැහුවා we hit. මේ දෙකම එකෙන් කියන්න පුළුවන්. we were hit අපිට ගැහුවා and vice versa. and vice versa. අනෙක් අතට අපිත් ඒකම කළා. vice versa කියන්නේ the other way round. we did the same. අපි ඒකම කළා අනෙක් අතට. අන්න ඒ අදහස සඳහා පාවිච්චි කරන ලස්සන ෆ්‍රේස් එකක් තමයි ඉංග්‍රීසි භාෂාවේ vice versa කියලා කියන්නේ. මේ සම්බන්ධවත් මීට කලින් පාඩමකදී මම ඔයගොල්ලන්ට උගන්වලා තියෙනවා. we were hit and vice versa. අපිට ගැහුවා අපිත් ඒ දේම කළා අනිත් අතට. ඒ කියන්නේ මොකද්ද කරලා තියෙන්නේ? අපි ගැහුවා කියන තේරුමයි මෙතන තියෙන්නේ. I was scolded මට බැන්නා. Or you can say I was blamed මට බැන්නා. If you did the same in return, how would you say? I was blamed and vice versa. මට බැන්නා මමත් ඒ දේම කළා. ඒ කියන්නේ මමත් බැන්නා කියන අර්ථය ගෙන දීම සඳහා නැවතත් ඒ යොදනවා වෙනුවට and vice versa කියන ෆ්‍රේස් එක මින් ඉදිරියට පාවිච්චි කරන්න. මුලින් කරපු ක්‍රියාවම පෙරලා නැවතත් අනිත් පැත්තට කළා නම් අන්න ඒකට පාවිච්චි කරන්න ඕන ලස්සන ෆ්‍රේස් එකක් තමයි and vice versa කියලා කියන්නේ. එහෙමනම් නැවතත් මුලින් නම් බලමු. we were hit අපිට ගැහුවා අපි ගැහුවා කියන අර්ථය දෙන්න නම් ඔයා මොකද කරන්න ඕනේ? we were hit and vice versa. මට බැන්නා I was scolded or you can say I was blamed. ඒ වගේම මමත් බැන්නා කියන අර්ථය දෙන්න නම් ඔයා කරන්න ඕනේ කොහොමද? I was blamed and vice versa. Vice versa means the other way round. The other way round. හොඳයි. මේ වාගේ රසවත් ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ව්‍යාකරණද ඇතුළත්ව ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගැනීමට ඔබ උනන්දුවක් කැමැත්තක් දක්වනවා නම් පාසල් ශිෂ්‍යයෙක් වෙන්න පුළුවන්, විශ්වවිද්‍යාල දරුවෙක් වෙන්න පුළුවන්, වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, වෘත්තිකයෙක් වෙන්න පුළුවන්. තමන්ගේ දැනුම අනුව කුඩා කණ්ඩායමකට එකතු වෙලා ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් ඇරේන්ජ් කරගන්න පුළුවන්. මේ සියලු දේ සඳහා ඔබගේ තොරතුරු දැන්ම 071 011 22 62ට වොයිස් මෙසේජ් එකක් විදියට WhatsApp කරන්න. හැකිතාක් දුරට මේක ෂෙයා කරන්න යාළුවෝ අතරේ views 1000ක් පිරනවත් එක්කම ඊළඟ වීඩියෝව මම ඕගලන්ට ලබා දෙනවා. So thank you very much for listening to me. Bye bye.